මට සද්දයක් ඇහුණා ගෑණිගේ. මම මෙතන ඉතින් දැන් පොතේ හැටියට දැන් ගෑණි උඩට එනවා මට ඇහුණා බං. අර ටික කෑලි ටික වැටෙද්දි ගෑණි ඔලුවට එන්නේ. ඔව් ගෑණි එනවා ගෑණි එනවා. බය වුණා යකෝ. ඒක ඇත්තටම බය වුණා. අම්මට සිරි. දැන් ගෑණි පහළට යයි. කොහොමද ආගේ මොලේ? දන්නව නෑ ඉතින් මොලේ. ඒ, හරි හුටා හුටා හරි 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 හරි. ඉවරයි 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 හරි හරි හරි. හෙලෝ හෙලෝ යාළුවනේ. ඔයාලට කොහොමද? ඔන්න ආෆ්ටර් ලොං ටයිම් මම ඇවිල්ලා තියෙනවා ගේම් එකක් ප්ලේ කරන්න. ඉතින් මම මොක කාලයකට පස්සේ තමයි ඇවිල්ලා තියෙන්නේ හරිද? ඉතින් මම වීඩියෝ එකක් දැම්මේ නෑ මට කම්මැලි වුණා. මොකද මගේ වීව්ස් උඩරිම යන්නේ 30යි නේ ඉතින්. ඉතින් අර අඳින්න ඉතින් ඔන්න මං දැන් ට්‍රෙන්ඩින් ටොපික් එකක් හොයාගත්තා හරිද? ඉතින් මේකේ ෆුල් ගේම් ප්ලේ එකක් ඕනේ නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාලා යන්න. වීව්ස් එන තත්ත්වය අනුව මම මේකේ ෆුල් ගේම් ප්ලේ එකක් ලයිව් ප්ලේ කරනවා ඔයාලත් එක්ක හරිද? ඒක එක හොඳයි කියලා මම හිතනවා හරිද? එතකොට ගොඩක් කට්ටියගේ ඔයගොල්ලෝ කියන දේවල් මට කර හැකි හරිද? ඉතින් මම දන්නේ නෑ මේ ගේම් එක මොන වගේද කියලා. මට ඕනේ මේ ගේම් එක කරන්න මොන වගේ ගේම් එකක්ද කියලා පෙන්නන්න විතරයි. මොකද මේක ගොඩක් ප්‍රසිද්ධයි හරිද? මේ මොඩ් එකක් හරිද? මේක ගොඩක් ප්‍රසිද්ධයි. මේක Play Store එකේ තියෙනවා මේක. ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඔෆිෂියල් ලින්ක් එක මම පහළ කමෙන්ට් බොක්ස් එකේ පින් කරලා තියන්නම්. ඒ වගේම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් ඒවෙන් ගිහින් ඒව ඩවුන්ලෝඩ් කරගන්න හරිද? හරි ඉතින් අපි බලමු කොහොමද මේ අම්මට සිරි මේක වැටුණානේ බං. මේ ග්‍රැනී දැන් එන්න ඕනේ නේද පොතේ හැටියට මේ. මේක නම් මේ මං හිතුවට වඩා මේක මහා මේ රෝස පාට වැඩි. ඇත්තටම ඉතින් රෝස පාට නම් වැඩි. බොරු කියන්න ඕනේ නෑ රෝස පාට වැඩි මේ ගේම් එකේ. මම ඇත්තටම කැමති නෑ මේ ගේම් එකට මේ. අන්න ග්‍රැනී ආවා නේද? අන්න ආවා ග්‍රැනී ආවා ග්‍රැනී ආවා ග්‍රැනී ආවා හරි. ඔයාලා මොකද හිතන්නේ මම මේ හොරර් ගේම් ටිකක් ගැහුවොත් ඔයාලා බලනවද? දිගටම බලනවද? දිගටම බලනවද? ඈ බලනවද? මගේ වීඩියෝස් ඇයි දන්නේ නෑ ඔයගොල්ලන්ගේ අතට වෙන්නේ නැත්තේ. මං කියන්නේ YouTube එකයි මගේ වීඩියෝස් පොපියුලර් කරන්නේ නැත්තේ. හරිම කුජිතයි. මොකද 2027 වෙන්න කලින් කොහොම හරි මම වොච් අවර් 4000 කම්ප්ලීට් කරා. අයියෝ මේ ඇයි දැක්කනේ. මං වැදගත් කතාවක් කිව්වොත් ග්‍රැනීත් කෝප වෙනවා. ග්‍රැනී මාව දැක්කේ නෑ මං හිතන්නේ. දැක්කේ නෑ. මේ ඉන්න විදිහ මට අල්ලන්නේ නෑ වැඩිය. ග්‍රැනී මොකෝ තත්ත්වේ? ග්‍රැනී තත්ත්වේ භයානකයිද? ග්‍රැනී? නෑ නෑ ග්‍රැනී ගියා ග්‍රැනී ගියා. ග්‍රැනී මට එහෙම කරන්න නෑ මචං. මම ග්‍රැනීට මේ පොඩි දෙයක් දුන්නා. පේනවද ඔයගොල්ලන්ට? මං දුන්නා ග්‍රැනීට ග්‍රැනී ඇන්ඩ් ග්‍රෑන්ඩ්පා මේ පින්තූරයක්. ඔය පේන ඉස්සරහා ඔයගොල්ලන්ට. දැක්කානේ මම වීඩියෝ එකට රවට්ටලා තියන් ඉන්නේ හරිද? ඕයි නම් මට ග්‍රැනී නැතුව ප්ලේ කර හැකි. ඔයගොල්ලන්ට බෑ එහෙම. බලන්න නෑ ඉතින් ග්‍රැනී නැතුව මේ ගේම් එක ගහලා නෑ නන්න එනවා. අයියෝ මේ ගෑණිට කොහොමද අම්මා පේන්නේ? දැන් නම් අහුවෙයි වගේ. මාට්ටුද නෑ. අයියෝ බං අයියෝ. අනේ බං මට බෑ බං මේක ගහන්න නම් මං ආස නෑ මේ ගේම් එක ගහන්න හරිද? මේක මහා මේ අවුල් ගේම් එකක්. අනේ මේකේ බග් වැඩි නේ බං බලපංකෝ ඒ බග් එක එතන. එහෙම පේන්නේ නෑ ඔරිජිනල් ගේම් එක. අනික මට මේක හොයන්න බෑ ග්‍රැනී වයි මේ ඔක්කොම රෝස පාටයි. ඔයාලා රෝස පාට කැමති නැති කෙනෙක් නම් මේ ගේම් එක ප්ලේ කරන්න තියා හිතන්නවත් එපා ඔයාලට මල පණි හරිද? ඒ අස්සේ මේ ග්‍රැනී හැමතැනම අර උල් උල් තියලා ගිහිල්ලා අයියෝ. මහා දසවධයක් දෙන්නේ මේ ග්‍රැනී මට. හරි යාළුවනේ ඉතින් මම ඔයාලට මේ ගේ පොඩ්ඩක් පෙන්නන්නම්. මංවත් තාම මේක ප්ලේ කරලා බැලුවේ නෑ. ඔයාලත් එක්ක තමයි ප්ලේ කරන්නේ මේ. මේ ෆස්ට් ටයිම් ඇන්ඩ් ලාස්ට් time වෙන්න පුළුවන් හරිද? ඉතින් ඔයාලට මොකද්ද හිතෙන්නේ මගේ චැනල් එක ගැන? ඉතින් දැන් මේ වෙද්දි මම සබ්ස්ක්‍රයිබ් 4320ක් තියෙනවා මාත් එක්ක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරලා පොඩි උදව්වක් කරන්න. හරි. ඉතින් ග්‍රැනී අතන ඉන්නවා මම මෙතන ඉන්නවා. ප්‍රශ්න තියෙනවද? නෑ කාටවත් ප්‍රශ්න නෑ. ග්‍රැනීට ප්‍රශ්නත් නෑ මට ප්‍රශ්නත් නෑ. දැන් ග්‍රැනී මෙහෙන් එනවා. එතකොට මට ප්‍රශ්නයක් වෙයි. ඉතින් මට තව දෙයක් දැනගන්න ඕනේ. ඔයගොල්ලෝ කැමතිද මම ලයිව් වෙනවා නම් මේ මොබයිල් එකෙන් හරි PC එකෙන් හරි ඕන එකකින් මට හරිද? යාළුවොත් එක්ක ෆන් ගේම් ප්ලේ මට දාන්න හිතන් ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. හොරර් ගේම්ස් ප්ලේ කරන්න පොඩි කැමැත්තක් තියෙනවා හරිද? ඉතින් බලමු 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 මේ වීව්ස් තත්ත්වයන් අනුව මේ වීඩියෝ එක දාලා මේකට වීව්ස් ආවේ නැතොත් මම සැලෙන්නේ නෑ හරිද? මම තව තව වීඩියෝස් දානවා. YouTube එක මාව වට්ටන්න වට්ටන්න මං දිරිමත් වෙනවා හරිද? වච්චව 4000 කොහොම හරි මම ගන්නවා 2027 වෙන්න කලින්. මට දැන් ඒ ලෙවලුත් එක්ක මේවා. කරගන්න අමාරු වුණත් මං කොහොම හරි කරනවා හරිද? ඔයගොල්ලෝ බය වෙන්න එපා. ඔයගොල්ලෝ බය වෙන්නේ මොකටද නේද? මගේ වච්චාව ගැන හරි ඒක වැඩක් නෑ. මේ ගේ ඇත්තටම කිව්වොත් බං මේ මොඩ් එක හදපු එක මේක ගූ කරලා හරිද? ගූ 70 මේ ගෙදර බලපන් හැටි බං. කැත බලපන් මේ ගෙදර බං. බල්ලෝ බල්ලෙක් බත් කන්නේ නෑ මේ ගේ දැක්කොත් බං. මේ යකා මෑන් ප්ලේ කරනවා මං දැක්කලා නෑ. ඉතින් යකා මෑන් ඔයා මේක යකා මෑන් කොහෙද මේක දකින්නේ? මං කියන්නේ යකා මෑන්ට පුළුවන් මේ ගේම් එක ප්ලේ කරලා බලන්න හරිද? ඒ යකා මෑන් ඔයා මේක බලනවා නම් ඔයා මේක බලන්නේ නෑ. ඒත් ඔයා මේක ප්ලේ කරන්න. ඕකේ. අපි යන් උඩ තට්ටුවට අපි ෆන් එකක් ගමු උඩ තට්ටුවට ගිහිල්ලා. අප්පා මට නම් මේක අප්පිරිය බං මේ ගේම් එක නම් පට්ට අප්පිරිය බලපන් මේ සුදු බං. ආ හුටා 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 හුටා. ආ ඒ මැරුන්නේ නෑ නේ බං. What the fuck මැරුන්නේ නෑ බං මාව. ග්‍රැනි එනවා නේද? හජ්ජෝ ග්‍රැනි එනවා ග්‍රැනි එනවා. සත්‍යයක් යනවා ග්‍රැනිගේ. මං මෙතන ඉතින් දැන් පොතේ හැරිලා දැන් ග්‍රැනි උඩට එනවා මට ඇහුණා බං. අර ටික කෑලි ටික වැටෙද්දි ග්‍රැනි කොළට එන්නේ. ඔව් ග්‍රැනි එනවා ග්‍රැනි එනවා. බය වුණා යකෝ ඒක නෑ ඇත්තටම බය වුණා අම්මට සිරි. දැන් ග්‍රැනි පහළට යයි. කොහොමද අගේ මොලේ? දන්නවනේ ආයේ ඉතින් මොලේ ඒ ඒ ඒ. හරි හුටා හුටා හරි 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 හරි. ඉවරයි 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 හරි හරි හරි. හරි යාළුවනේ ඉතින් මට මේ ගේම් එක ප්ලේ කරන්න හොඳටම ඇති හරිද? මම දැන් මේක ඇති ඇති. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට ගේම් එක ගැන ලොකු අයිඩියා එකක් එන්න ඇති කියලා. ඉතින් එහෙනම් අපි ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් අලුත් ගේම් ප්ලේ එකකින් ඉතින් මම හිතුණොත් මේකේ ලයිව් ස්ට්‍රීම් එකක් දාන්න අනිවාර්යෙන් ලයිව් ස්ට්‍රීම් එකක් දාන්න ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න යන්න එක් එක දැම්මත් මම දානවා. එහෙනම් යාළුවනේ බයි බයි. උඹේ ආත්තුඩ දපන් උඹ සින කෙනා ඩ උඹේ ආත්තුඩ දපන් උඹ සින කෙනා කො උඹේ ආත්තුඩ දපන් උඹ සින කෙනා කො සද්ද සින කෙනා රැප් සින කෙනා.